දවසකට පස්සේ වීඩියෝ එකක් අරගෙන ඔයාලත් එක්ක එකතු වෙන්න ආවේ. ඉතින් වීඩියෝ එකේ ආරම්භය දැක ගන්න ලැබුණු තණ්ඩ සෝන් එක ඔයාට කැමති ඔයාගේ ෆොටෝ එකක් දාලා ලේසියෙන්ම මේ වගේ වීඩියෝ එකක් හදාගන්න පුළුවන්. මේකට අපිට CapCut app එක වගේම තණ්ඩ සෝන් වීඩියෝ එක අවශ්‍ය වෙනවා. මම පහළ description එකේ සියලු link දාලා ඇති. ඔයාලට පුළුවන් ලේසියෙන්ම download කරගන්න. ඉතින් අපි යමු මේ වීඩියෝ එක ලේසියෙන්ම හදාගන්නේ කොහොමද බලන්න. ඔයා මුලින්ම ඔයාගේ ෆෝන් එකේ Play Store app එක open කරලා මෙන්න මෙතන උඩ තියෙන search bar එකේ එකපාරක් touch කරන්න ඕනේ. touch කරාට පස්සේ ඔයා මෙතන CapCut කියලා type කරලා මෙන්න මේ වගේ search කරන්න ඕනේ. ඉතින් search වුණාට පස්සේ අපිට app එක බලා ගන්න පුළුවන්. ඉතින් ඊළඟට ඔයාට කරන්න තියෙන්නේ මේ app එක මේ වගේ ඔයාගේ ෆෝන් එකට download කරගෙන install කරගන්න එක. මේ app එක MB 51ක් වගේ වෙන්නේ. මේකට ටික වෙලාවක් ඉන්න වෙනවා. ඔයාගේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක ස්පීඩ් එක අනුව තමයි ඩවුන්ලෝඩ් ස්පීඩ් එක ඩිපෙන්ඩ් වෙන්නේ. CapCut app එක ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ app එක ඕපන් කරගන්න ඕනේ. ඕපන් කරගත්තට පස්සේ ඔයාලට මේ වගේ තමයි app එක දකින්න පුළුවන් වෙන්නේ. ඊළඟට ඔයා මෙතන උඩ තියෙන new project කියන එක උඩ එකපාරක් ක්ලික් කරන්න. ක්ලික් කළාට පස්සේ ඔයාට මේ වගේ තමයි display වෙන්නේ. එතන ඔයාට albums වල video සහ photos කියන section දෙකක් බලා ගන්න පුළුවන්. ඔයා මුලින්ම මේ වගේ photos කියන තැන touch කරන්න ඕනේ. touch කළාට පස්සේ photos section එක open වෙනවා. ඉතින් මෙතනදී ඔයාට අවශ්‍ය photo එක, ඒ කියන්නේ ඔයාගේ photo එකක් නැත්නම් ඔයා download කරපු photo එකක් තෝරගෙන ඒක උඩ මේ වගේ select කරන්න. select කරාට පස්සේ photo එක open වෙනවා. ඊට පස්සේ පහලින් තියෙන add කියන තැන touch කරන්න ඕනේ මේ විදිහට. හරි, දැන් ඔයාලට බලා ගන්න පුළුවන් අපි select කරපු photo එක app එකට open වෙලා තියෙනවා කියලා. ඉතින් ඔයාට ඔයා කැමති photo එකක් දාන්න පුළුවන්. ඊට පස්සේ ඔයා පහළ තියෙන format කියන තැන මේ විදිහට touch කරලා පහළ තියෙන size වලින් කැමති size එකක් දෙන්න පුළුවන්. ඉතින් මන් මෙතන තියෙන size වලින් මේ size එක තෝරලා ෆොටෝ එක උඩ මේ වගේ zoom කරලා මට ඕන විදිහට මම හදා ගන්නවා. ඔයාලටත් පුළුවන් මේ වීඩියෝ එකේ විදිහට හදා ගන්න. හරි, එහෙම අපිට අවශ්‍ය විදිහට ෆොටෝ එක හදාගත්තට පස්සේ ඔයා ඊළඟට overlay කියන එක උඩ එකපාරක් touch කරන්න. touch කරාට පස්සේ ඔයා පහලින් තියෙන add overlay කියන එක උඩ මේ වගේ touch කරන්න. touch කරාට පස්සේ ඉස්සෙල්ලා වගේ albums වල photos සහ videos කියන section දෙකක් බලා ගන්න පුළුවන්. ඔයා video කියන තැන මේ විදිහට touch කරලා මම description එකේ දාලා තියෙන video එක ඔයා download කරලා නම් මේ video section එකේ ඒ video එක බලා ගන්න පුළුවන්. මෙතන තියෙන තප්පර 37 වීඩියෝ එක තමයි ඒක. ඉතින් ඒක උඩ මේ වගේ එකපාරක් touch කරලා යට තියෙන add කියන තැන මේ වගේ press කරන්න. හරි, අපිට බලා ගන්න පුළුවන් app එකට තණ්ඩ වීඩියෝ එක add වෙලා තියෙන්නේ කියලා. ඉතින් මේ විදිහට ඔයාට layers දෙකක් බලා ගන්න පුළුවන්. අපි add කරපු photo එක වගේම තණ්ඩ song වීඩියෝ එක. ඊළඟට ඔයා තණ්ඩ song වීඩියෝ එක touch කරලා photo එක වැහෙන්න මේ වගේ හදා ගන්න ඕනේ. හරි, අපිට බලා ගන්න පුළුවන් app එකට තණ්ඩ වීඩියෝ song එක add වෙලා තියෙන්නේ කියලා. ඉතින් මේ විදිහට ඔයාට layers දෙකක් බලා ගන්න පුළුවන්. අපි ඇඩ් කරපු ෆොටෝ එක වගේම තණ්ඩ සෝන් වීඩියෝ එක. ඊළඟට ඔයා ලේයර්ස් දෙකෙන් උඩ ෆොටෝ එක තියෙන ලේයර් එක උඩ ටච් කරන්න. ටච් කරාට පස්සේ මේ විදිහට ෆොටෝ එක සිලෙක්ට් වෙලා තියෙනවා. ඊළඟට ඔයා මේ විදිහට ෆොටෝ එක ඇදගෙන යන්න ඕනේ. ඊට පස්සේ යට වීඩියෝ එකේ ටයිම් ඩියුරේෂන් එකත් එක්ක අපි ගානට ෆොටෝ එක ඇඩ්ජස්ට් කරන්න ඕනේ. ඒ නිසා ෆොටෝ එකේ වැඩි කොටසක් අපි ඉවත් කරන්න ඕනේ. ඔයා මේ විදිහට සුදු ඉරේ තියෙන තැන ඔයාගේ සුදු ඉරේ තියලා තණ්ඩ වීඩියෝ එක උඩ මේ විදිහට ටච් කරන්න. හරි, දැන් ඔයා ඊළඟට උඩ තියෙන ෆොටෝ එක මේ විදිහට සිලෙක්ට් කරන්න. සිලෙක්ට් කරාට පස්සේ පහළ තියෙන ස්ප්ලිට් කියන තැන උඩ එකපාරක් ටච් කරන්න. ඊට පස්සේ ෆොටෝ එක උඩ නැවත වීඩියෝ එකේ විදිහට මේ වගේ ටච් කරලා පහළ තියෙන ඩිලීට් කියන එක උඩ ටච් කරන්න. හරි, ඔයාලට දැන් පේනවා ඒ කොටස ඩිලීට් වුණා කියලා. ඊළඟට මෙතන තියෙන ending කියන තැන මේ විදිහට select කරලා පහළ තියෙන delete කියන තැන press කරලා delete කරන්න ඕනේ. හරි, දැන් වීඩියෝ එකේ ගානට ෆොටෝ එක තියෙනවා බලා ගන්න පුළුවන්. මේ වීඩියෝ එකේ විදිහට ඔයාටත් මේ වගේ වීඩියෝ එකක් ලේසියෙන්ම හදා ගන්න පුළුවන්.
ඊළඟට ඔයාට කරන්න තියෙන්නේ පහළ මෙන්න මෙතන තියෙන ස්ප්ලයිස් කියන එක උඩ ටච් කරන්න. ඉතින් ඔයාට මෙතන ඩාකන් කියන එක සිලෙක්ට් කරලා ඔයාට කැමති විදිහට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඔයා ඒ ටික කළාට පස්සේ පහළ තියෙන හරි ලකුණ මේ විදිහට ප්‍රෙස් කරන්න. හරි අපි වීඩියෝ එක හදාගෙන තියෙන්නේ. අපි මේක ප්ලේ කරලා බලමු. හරි අපි මේක අපේ ගැලරි එකට සේව් කරගන්න තියෙන්නේ. ඒකට ඔයා උඩ දකුණු පැත්තේ ඊතලය ගාව ක්ලික් කරන්න. ඊට පස්සේ එක්ස්පෝර්ටින් කියලා වැටෙනවා. එක්ස්පෝර්ට් වෙන්න තප්පර කිහිපයක් යයි. ඉතින් ඔයාට මෙතනින් ඔයාගේ TikTok එකට, WhatsApp එකට, Facebook, Insta වලට share කරන්නත් පුළුවන්. ඉතින් අද අරගෙන ආපු වීඩියෝ එක ගොඩක් අය මේ දවස්වල නිතර හොයන වීඩියෝ එකක්. දැන් ඉතින් ඔයාලටත් ලේසියෙන් මේ වීඩියෝ එකේ විදියට හදාගන්න පුළුවන්. ඉතින් මේ වගේ වීඩියෝස් ගොඩක් මගේ channel එකේ තියෙනවා. ඔයාලට පුළුවන් බලන්න. ඒ වගේම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. වගේම bell notification icon එකත් click කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න. මේ වගේ වටින වීඩියෝ එකකින් නැවත හමු වීමේ බලාපොරොත්තුවෙන් ගිහින් එන්නම්. ඔබට සුබ දවසක්.